ඊළඟ යකෝ අපි මේව කරේ මුළු ගමෙන් අහලා බලපන් මං කරපු හරිය. යකෝ ගම් හතකට ගහපු එකේ මම. ඒ මල්ලේ. ඇයි? ඒ මේ නා. බයිනා පල්ලෙහාට. බයිනා පල්ලෙහාට. ඕකේ. ආ මෙයා හොඳටම ගාලා. කවුද යකෝ වෙල කපපු එක? ඇයි? මේ මං ගාව ලයිටරයක් තියෙනවා. ෂා මරුනේ. මේ කියන්නද කතා කරේ? තව පොඩි වැටෙනවා. නෑ මගේ ලයිටරෙන් වැඩක් ගන්න බැරි වෙයි. පුළුවන්. මරුනේ මොනවද තියෙනවා ගාව? තියෙනවා. පිදුරු. තෝ හරහට දාලා පිදුරු තෝගේ ඇඟ උඩින් දාලා තෝ ගිනි තියනවා. තෝගේ අසමත් ජාතිය මේ ලෝකේ තුරන් වෙනවා. තෝගේ ලයිටර් එකේම වැඩක් වුණා. යකෝ බීලා මේ අහිංසක මිනිස්සුන්ට පාර යන්නේ නෑ තෝ වගේ උන් ඉඳා. තුන්. මල්ලි ඔයා හොඳටම බීලා වැඩි. උන් බීලා විනාශ වෙන්න එපා තරුණ ජීවිතනේ. මේ මේක ගාලා සුපිරි ෆන් එකක් ගන්න මොකොත් නැද්ද ඉතින්? හොඳ ලයින් කරලා දෙන්නකෝ. සෝරි. මං ඔයා පාවිච්චි කරන්නේ නෑ. මං බීලා විනාශ වෙනවා. මං බීලා විනාශ වෙන එකෙක්. මචං මචං මොකෝ වුනේ මීමේ සිමෝරේ ඇතුළද? යකඩයක්වත් නෑ ඕ යතේ මේ වෙලාවේ. අනේ මල්ලි මේ මැස් මොර මගුලක් නෙමෙයි මල්ලි. මට හොඳටම සික් එක ඕයි. මොනවා හරි දෙනවකෝ. මට ඉන්න බෑ බං. හරි අමාරුයි බං. මේ මං ගාව ඕවා නෑ ඕයි. මං ඔය සබ්ජෙක්ට් එකේ නෑනේ. තමුසේ සික් එක නැති වෙන දැනට මං ගාව බීරි දෙයක් තියෙනවා, බීරි දෙයක් දෙන්නද? බීඩි කාලා හරියන්නේ නෑ අයියේ. ඔයා දන්නවනේ මේක ඇතුළෙම තියෙන වේදනාව. අනේ මොනවා හරි මට කියන්න දෙන්න. මොනවා හරි පොඩි දෙයක් හරි කමක් නෑ. දෙන්නටම සතුටු වෙන්න පුළුවන් නේ. අයියෝ වදේ ඔයි තමුසේගෙන් මට ආපු ගමන යන්නත් නෑ. මේ ජොයින්ට් එකක් ගහමුද? නියමයි මල්ලි. ජොයින්ට් ගහමු. ගහමු ජොයින්ට් එක. ඔයා ගාව බඩු තියෙනවද? අරන් එන්න මල්ලි. අපි කරලා ගමු. ටක් ගාලා අරන් එන්න මල්ලි. ඔව් ඉන්න ඔයි මහත්තයා බඩු පොඩ්ඩක් ලයින් කරගන්න තමයි. දැන් තමුසේ මෙතන දාලා යන්නත් බෑනේ. අපි මෙතනට බඩු ගෙන්න ගමු. මට විනාඩියක් දෙන්න ඈ. හෙලෝ අයියේ. හෙලෝ, ඔයාට තෙරුවන් මට තුනුරුවන්. මාව අඳුර ගන්න පුළුවන්ද? කටහඬෙන් අඳුරගන්න තෝ ජෝතිපාල දෙයක් නම කියපන්. ඔයාට මාව අඳුර ගන්න බෑනේ. ඔයාට මේ මුළු ගමේම බිස්නස් අල්ලලා දුන්න මාව අඳුර ගන්න බෑ. මල්ලි මේ මට කියලා සුද්ධ සිංහලෙන් අහගන්න නැතුව උඹේ නම කියපන්. මට තව වැඩ තියෙනවා. අයියේ මං යෙහාන්. අම්මට එහාන් මල්ලි. තමුසනේ ඔයි මේ. තමුසේ දන්නවනේ ඔය ඉතින් මේ සබ්ජෙක්ට් එකේ අපි නම්බර් සේව් කරන්නේ නෑ කියලා. දැනුත් මේ ඇතුළට ගිහිල්ලා පැකට් එකක් ගහන්න හැදුවේ සුද්දා. මේ මං හොඳටම වැදිලා ඉන්නේ. මට ඔයාගෙන් උදව්වක් ඕනේ. ඈ අවුලක් නෑ අවුලක් නෑ බලන්න කියනවා. බලන්න මොකද්ද තමුසේට කරලා දෙන්න ඕනේ? මට ජොයින්ට් කෑල්ලක් ගෙනත් දෙන්න පුළුවන්ද මං ඉන්න තැනට? ඈ අයියෝ සුද්දා තමුසේ දන්නවනේ ඉතින් ඔයි මං තැන් තැන් වලට බඩු අරන් යන්නේ නෑ කියලා. ඔයාට මං වෙනුවෙන් බැයිද? ඔයාට මෙච්චර ගමේම බිස්නස් අල්ලලා දුන්න මං වෙනුවෙන් ඔය ජොයින්ට් කෑල්ල ගෙනත් දෙන්න බැරිද? අයියෝ තමුසේට බෑ කියන්නත් බෑ ඔයි. මුණාට තමුසේ පුරුද්දකට තියාගන්න එපා. තමුසේ කොහෙද ඉන්නේ කියනවකෝ. අපේ මෙතන ගල් බෝක්කුව තියෙන්නේ. ගල් බෝක්කුව ගාව ඉන්නේ. වෙල ගල් බෝක්කුවත් එක්ක තියෙන වෙල. හරි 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 මං දැන් එනවා. හැබැයි තමුසේ ෆෝන් එක ආන්සර් කරන්න හොඳේ. දන්නවනේ මට වැඩි එළියට බහැලා ඉන්න බෑ. දන්නවනේ ඉතින් මගේ තත්ත්වය ගැන. ඔයා කෝල් එකක් දාන්නකෝ. මම ඉන්නවා මෙතන ඔයා එනකන්. හරි හරි සුද්දා මං දැන් එනවා. එහෙනම් ඔයාට තෙරුවන් මට තුන්රුවන්. හෙලෝ. මේ තමුසේ කොහෙද ඔය ඉන්නේ? මම මේ වෙල පාර හැමතැනම බැලුවානේ තමුසේ නෑනේ ඔය. ඈ? වෙල කෙරවලේ? ආ ඉඳපන්කෝ මං බලන්න එන්න. මේ තමුසේ කොහෙද ඔය ඉන්නේ? මම මේ වෙල කෙරවලටත් ඇවිල්ලා නේ ඉන්නේ. තමුසේට මම සෙල්ලමක්ද ඔය? මේ බිම බලනවා. බිම. ඔව් බලනවා ඔය තමුසේ බීලා බීලා මාර වද යන්නේ. දැන් මේ බලනවා වැඩ කීයක් පාඩුද කියලා බිස්නස් කීයක් අවුල්ද ඔය? ඔයාගේ ඔය පාඩුව වගේද? ඔයාට මේ මුළු ගමේම කොච්චර බිස්නස් සෙට් කරලා දීලා තියෙනවද මම? මචං මේ ඉන්නේ අපේ මුළු ඒරියා එකටම මුළු ගමටම බඩු බෙදන ගංජා මුදලාලි. අද වෙනකම් මෙයාව යකෝ උඹ දන්නවද ඇමතිවරු කීයක් මෙයාගෙන් බඩු ගන්නවද කියලා? අද වෙනකම් පොලිසියට තියා නාවික හමුදාවටවත් බැරි වුණා මෙයාව අල්ලගන්න. යකෝ මගේ වචනේට ආවේ. Thank you අයියේ. උඹටත් බලා ගන්න පුළුවන් අද විතරයි. බලාගනින්. මේ ඒ දැන් වැඩක් නෑ. බඩු ටික ඉක්මනට ගන්නවා මොකද අර ඒ වැඩ ගොඩ ගැහිලා බඩු ගොඩක් දෙන්න තියෙනවා. ඉක්මනට ගන්නවද මේ ටික? අයියා හරි දෙනාකෝ. ආ මෙයාද ඒ ඩයල් එක. <laughs> අද විතරයි බලාගන්න. කරුණාකරලා අත උස්සපන්. මම IP Dissanayake. අයියේ. ඒ මල්ලි. අනේ පුදු සර් මාව නම් අරන් යන්න එපා පොඩ්ඩක් බිව්වට මං ඕව පාවිච්චි කරන්නේ. තෝ පලයන්. ඔගෙන් මට කොහොමත් වැඩක් නෑ. මං හොයපු බුලට් එක මූ.. යස්. යන් මල්ලි..